බයිනෑන්ස් සමාගම බ්ලොක්චේන් තාක්ෂණයේ තිරසාර සංවර්ධනයක් වෙනුවෙන් ගෝලීය උපදේශක මණ්ඩලයක් පත් කරයි. වෙළඳ පරිමාව අනුව ලොව විශාලතම ක්‍රිප්ටෝ මුදල් හුවමාරුව වන බයිනෑන්ස් විසින් පත් කරන ලද රාජ්‍ය ප්‍රතිපත්ති, රාජ්‍ය මූල්‍ය, ආර්ථික විද්‍යාව සහ ආයතනික පරිපාලනය යන ක්ෂේත්‍ර සම්බන්ධ කීර්තිමත් විශේෂඥයින් කණ්ඩායමකගෙන් සමන්විත සිය නව ගෝලීය උපදේශක මණ්ඩලය පිළිබඳව පසුගියදා නිවේදනය කිරිණි. හිටපු එක්සත් ජනපද සිනෙට් සභික චීනයේ ඇමරිකානු ජනාධිපති මැක්ස් බව්කස් මහතාගේ සහභාගිත්වයෙන් යුත් මෙම ගෝලීය උපදේශක මණ්ඩලය පසුගියදා ප්‍රංශයේ පැරිස් නුවරදී රැස්විය. එම මණ්ඩලයේ පරමාර්ථය වන්නේ සමස්ත ක්‍රිප්ටෝ කර්මාන්තය වේගෙන් වර්ධනය වන විට මුහුණ දෙන වඩාත් සංකීර්ණ නියාමන, දේශපාලනික හා සමාජීය ගැටලු හා ඒවා නිරාකරණය කර ගැනීම පිළිබඳව බයිනෑන්ස් සමාගම වෙත උපදෙස් ලබා දීමයි. බයිනෑන්ස් නිර්මාතෘ හා ප්‍රධාන විධායක නිලධාරීන් ෂැම්පෙන් සාවෝ මහතා පැවසුවේ මෙසේයි. පසුගිය වසර 5 තුළ බයිනෑන්ස් සමාගම ක්‍රිප්ටෝ බ්ලොක්චේන් සහ වෙබ්3 යන නව සේවාවන් ආශ්‍රිතව ලෝකයේ ඉදිරියෙන්ම සිටිනවා. ආරම්භයේ සිට මේ දක්වා කාලය තුළ අපි සංකීර්ණ ගැටලු රාශියකට මුහුණ දුන්නා. ඒ නිසාම ක්‍රිප්ටෝ පරිශීලකයන්ට ප්‍රයෝජනවත්, ආරක්ෂිත වගේම වේගවත් සේවාවක් නිර්මාණය කිරීමට අපි නිරන්තරයෙන් අවධානය යොමු කරනවා. ඒ හරහා නවතම මූල්‍ය හා බ්ලොක්චේන් ප්‍රතිලාභ සමස්ත ලෝකයම සමග බෙදා ගැනීම අපගේ අරමුණු වනවා. කොරියාවේ රින්බෑන් මහතා මෙසේ සඳහන් කරයි. ක්‍රිප්ටෝ මුදල් සහ බ්ලොක්චේන් කර්මාන්තය ගෝලීය වශයෙන් නව අධීරයකට පිවිසීමත් සමගම විවිධ ක්ෂේත්‍රවල පෙරමියයන් සමග මෙම කර්මාන්තයේ තිරසාර භාවය පිළිබඳව සාකච්ඡා කිරීම වෙනුවෙන් බයිනෑන්ස් සමාගමේ ගෝලීය උපදේශක මණ්ඩලයේ සමාජිකයෝ වීමට ලැබීම ගැන ඉතාමත් සතුටුයි. තොරතුරු තාක්ෂණ ක්ෂේත්‍රයේ පුරෝගාමියෙකු වන කොරියාව සිය දේශීය ක්‍රිප්ටෝ මුදල් සහ බ්ලොක්චේන් ක්ෂේත්‍රයේ සැලකිය යුතු මට්ටමින් වර්ධනය කර ගැනීමට සමත් වෙලා තිබෙනවා. මගේ වෘත්තීය ජීවිතය පුරාවටම තාක්ෂණයේ වර්ධනය සම්බන්ධ මගේ දැනුම හා අත්දැකීම් තුළින් මෙම ගෝලීය උපදේශක මණ්ඩලය වෙත සේවය කිරීම වෙනුවෙන් මා නිරන්තරයෙන් කැප වෙනවා. ක්‍රිප්ටෝ බ්ලොක්චේන් සහ වෙබ්3 යන සේවාවන් මුහුණ දෙන නියාමන සහ අනුකූලතා ගැටලු පිළිබඳ සිය ගෝලීය උපදේශක මණ්ඩලය හරහා අවධානය යොමු කිරීම මගින් බයිනෑන්ස් සමාගම සමස්තයක් ලෙස මෙම කර්මාන්තයේ තිරසාර වර්ධනය වෙනුවෙන් සිය සහයෝගය ලබා දෙයි. අපි සෑම විටම අපගේ පරිශීලකයන්ට මූලිකත්වය ලබා දෙනවා. එය පසුගිය වසර 5 තුළ අප සමාගම ලබා ඇති වර්ධනයට බෙහෙවින් බලපා තිබෙනවා. ගෝලීය උපදේශක මණ්ඩලය සමගින් අපි ලෝකයේ ඕනෑම තැනක පවතින විශේෂඥතාවයන් වෙත පිවිසෙමින් සුවිශේෂී සේවාවක් ලබා දීමට කටයුතු කරනවා. බයිනෑන්ස් සමාගම සහ ගෝලීය උපදේශක මණ්ඩලය අතර පවතින සහයෝගීතාව අප මෙම ක්ෂේත්‍රය වෙත දක්වන අවධානයට ඉතා හොඳ උදාහරණයක් යනුවෙන් සාවෝ මහතා වැඩිදුරටත් අදහස් දැක්වුවේය. බයිනෑන්ස් ගෝලීය උපදේශක මණ්ඩලයේ සමාජිකයන් වන්නේ හිටපු එක්සත් ජනපද සෙනෙට් සභික, ඒ වගේම නයිජීරියාවේ පළමු බැංකුවේ ප්‍රථම කාන්තා සභාපතිනිය, කොරියානු ජනාධිපති කමිටුවේ උපදේශක, ප්‍රංශ අගමැතිවරයාගේ හිටපු ආර්ථික උපදේශක, ගෝල්ඩ්මන් සැක්ස් හිටපු ජාත්‍යන්තර උපදේශක, බ්‍රසීල මහ බැංකුවේ හිටපු සභාපති, මෙක්සිකෝ නාගරික බැංකුවේ කළමනාකරණ අධ්‍යක්ෂක, දවල මන්දිරයේ හිටපු ප්‍රචාරක කළමනාකරු සහ ජනාධිපති බරක් ඔබාමාගේ ජ්‍යෙෂ්ඨ උපදේශක, ඩොයිෂ් බැංකුවේ ප්‍රමාණාත්මක විසඳුම් පිළිබඳ හිටපු ගෝලීය ප්‍රධානී, හිටපු අමාත්‍ය හා පාර්ලිමේන්තු සාමි මන්ත්‍රී, යුරෝපීය කොමිසමේ මූල්‍ය වෙළඳපොළ පිළිබඳ නියෝජ්‍ය අධ්‍යක්ෂක ජෙනරාල් යන විශේෂඥ වෘත්තිකයන් වේ.